පුරාණ චීනයේ පාලනය කළ අධිරාජ්‍යයන් සහ රාජවංශ විටක අතිශය බලසම්පන්න වූ අතර තවත් විටක අතිශය දුර්වල වුණා. මෙම අධිරාජ්‍යයන් සහ රාජවංශ යටතේ චීනයේ පාලනය වූ ආකාරය කුතුහලය සහ පුදුමය දනවන කරුණු වලින් බහුලයි. රාජවංශවල ආරම්භය පටන් ක්වීන් රාජවංශයේ අවසානය දක්වා එරට ක්‍රියාත්මක වූ ක්‍රූර සහ අමානුෂික දඬුවම් ක්‍රම ඒ අතර ප්‍රධාන තැනක් ගන්නවා. දීර්ඝ ඉතිහාසයක් ඇති රටක් වන චීනය සියවස් ගණනාවක් පුරාවට අපරාධකරුවන්ට දඬුවම් කිරීම සඳහා විවිධ ක්‍රම භාවිතා කරලා තියෙනවා. ඒ වායින් බහුතරයක් ඉතා බිහිසුණු වද හිංසා පැමිණූ බව මූලාශ්‍රයන්ගේ සඳහන් වෙනවා. එවැනි දඬුවම් ක්‍රම භාවිතා කිරීමෙන් ජනතාව බිය ගැන්වීම හරහා අපරාධ වළක්වාගත හැකි බව චීන පාලකයන්ගේ දැඩි විශ්වාසය වෙලා තියෙනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපරාධ වළක්වාගත් පුරාණ චීන අමානුෂික දඬුවම් ක්‍රම කීපයක් පිළිබඳවයි. ආයුබෝවන් කියලා පිළිගන්නවා ලෝකයේ දකිමු YouTube නාලිකාවට. ඔබන දන්න අලුත් දෙයක් ඔබේ ජීවිතයට එකතු කරන්න තමයි අපි උත්සාහ කරන්නේ. ඉතින් ඔබත් තාම අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපරාධ අවම බවට ඇති සාක්ෂි. ක්‍රිස්තියානි මිෂනාරීවරුන් කණ්ඩායමක් 17 වෙනි සියවසේ මුල් භාගයේදී චීනයේ බෙයිජින් නගරයේ සංචාරයක නිරත වෙනවා. සංචාරයේ අතරතුර බෙයිජින් නගරයේ සහ අනිකුත් ප්‍රධාන නගරවල සිදුවන අපරාධ පිළිබඳව අධ්‍යයනය කළ වුන් පවසුවේ ඒ වායේ වාර්තා වූ අපරාධ යුරෝප රටවල වාර්තා වන අපරාධ සංඛ්‍යාවට වඩා බොහෝ සෙයින් අඩු බවයි. ඊට හේතු වූයේ චීනයේ එවකට භාවිතා කළ අමානුෂික දඬුවම් ක්‍රම බවයි ඔවුන් පවසලා තියෙන්නේ. එවකට එරට නීතිය ක්‍රියාත්මක වූ ආකාරය කොයිතරම් බලවත්ද කියනවනම් යමෙක් අත්අඩංගුවටගෙන වරදකරුවෙක් බවට පත් වූ අයෙක් නම් ඔහු කිසිදු හේතුවක් මත නිදහස් කරලා නැහැ. සිරභාරයට ගන්නා පුද්ගලයන්ට වදහිංසා පමුණුවා ඔවුන්ගෙන් පාපොච්චාරණද ලබාගෙන තියෙනවා. ඉතා බලවත් පුද්ගලයෙකුගේ මැදිහත් වීම මත වැරදිකරුවෙක් නිදහස් කර ගැනීමට යම්කිසි හැකියාවක් තිබූ නමුත් එවැනි අවස්ථා අතිශයම දුර්ලභ බව යොවුන් පවසන්නේ. ඔවුන් නඩු විභාග කළ ආකාරය විත්තිකරුගේ අයිතිවාසිකම් පිළිබඳ සංකල්පය පුරාණ චීනයේ දක්නට ලැබිලා නැහැ. එබැවින් පැමිණිල්ලේ සහ විත්තියේ නීතිඥයන් හෝ ජූරි සභාවක් නොමැතිව තමයි නඩු විභාග කර දඬුවම් නියම කරලා තියෙන්නේ. සෑම ප්‍රධාන නගරයකම ඒ සඳහාම වෙන් වූ ගොඩනැගිල්ලක් තිබිලා තියෙනවා. වැරදිකරුවන්ට අදාළ දඬුවම් මහේස්ත්‍රාත්වරයෙක් විසින් නියම කරලා තියෙනවා. එම ගොඩනැගිල්ලේ මහේස්ත්‍රාත්වරයාගේ නිල නිවාස, සිරමැදිරි සහ අධිකරණ ශාලාව වැනි කොටස් දක්නට ලැබිලා තියෙනවා. ඉතා කෙටි අධිකරණ ක්‍රියාවලියකින් අනුතුරුව දඬුවම් නියම කිරීම සිද්ධ වෙලා තියෙනවා. එහිදී මහේස්ත්‍රාත්වරයාගේ අවධානය යොමුයේ සාක්ෂිකරුවන් විසින් සිදු කළ ප්‍රකාශ පිළිබඳව පමණයි. පැමිණිල් කරුගේ හෝ විත්තිකරුගේ ප්‍රකාශ පිළිබඳව කිසිදු අවධානයක් යොමු කළා නැහැ. අභියාචනා ගොනු කිරීමේ ක්‍රියාවලියක් නොතිබූ අතර මහේස්ත්‍රාත්වරයෙක් ලබා දුන් තීන්දුවක් කිසිදු හේතුවක් මත වෙනස් කිරීමකට හැකියාවක් තිබිලා නැහැ. දඬුවම් වර්ග එවකට ක්‍රියාත්මක වූ ප්‍රධාන දඬුවම් ක්‍රම කිහිපයක් තිබෙනවා. බරපතල නොවන ලෙස පහර දීම, බරපතල ලෙස පහර දීම, මෙහෙකාර සේවය, පිටුවහල් කිරීම සහ මරණය ඒ අතර වෙනවා. මහේස්ත්‍රාත්වරයෙක් නියම කළ දඬුවම් අනිවාර්යයෙන්ම එම කාණ්ඩවලින් එකකට අයත් වෙනවා. දඬුවම් නියම කිරීම පිළිබඳව මහේස්ත්‍රාත්වරයාගේ තීරණය අවසන් තීරණය වෙනවා. එම දඬුවම ක්‍රියාත්මක කිරීමද අනිවාර්ය වෙනවා. එම තීරණය ක්‍රියාත්මක කිරීමේදී අපරාධකරුගේ වයස අදාළ වෙන්නේ නැහැ. කෙසේ වෙතත් මෙම දඬුවම් නියම කළේ විශේෂයෙන් නම් කළ අපරාධ සම්බන්ධයෙන් වරදකරුවන් වූ පුද්ගලයන්ට පමණයි. දැඩි දඬුවම් හිමිව යුත්තේ කුමන අපරාධ සම්බන්ධයෙන් චෝදනා ලැබූ පුද්ගලයන්ටද යන්න පිළිබඳව අදාළ මාර්ග උපදේශද සකස් කරලා තියෙනවා. උදාහරණයක් ලෙස ටෑන් රාජවංශය චීනය පාලනය කළ සමයේ එරට අපරාධ ප්‍රධාන කොටස් හතරකට බෙදා තිබෙනවා. එවකට තිබූ බරපතල අපරාධ අංක එක තමයි අධිරාජ්‍යයට එරෙහිව අපරාධ සිදු කිරීම. ඒ කියන්නේ අධිරාජ්‍යයට එරෙහිව කැරලි ගැසීම, වෘත්තිකයන් නිසි පරිදි සිය රාජකාරිය ඉටුනු කිරීම යන්නයි. ඒ වගේම රාජද්‍රෝහී අපරාධ. ඒ කියන්නේ උසස් රාජ්‍ය නිලධාරියෙක් ඝාතනය කිරීම. එහෙමත් නැත්නම් යම්කිසි නගරයක් පාවා දීම වැනි වැරදවල්. ඒ වගේම අනිත් එක තමයි පවුලට එරෙහි අපරාධ. ඒ කියන්නේ තමන්ගේ පවුලේ සමාජිකයෙක් ඝාතනය කිරීම. එහෙමත් නැත්නම් පවුලේ සමාජිකයෙක් වහල් සේවය සඳහා අලෙවි කිරීම. ඒ වගේම වැඩිහිටියන් රැකබලා ගැනීමට අසමත් වීමද
බරපතල වරදක් ලෙසයි ඔවුන් දකින්නේ. තවත් බරපතල වරදක් වෙන්නේ වසදී යම් පුද්ගලයෙකුට හානි කිරීමයි. ඒ කියන්නේ විස සහිත ගෝනුස්සන්, මකුලුවන්, සර්පයන් සහ මැඩියන්ගෙන් සෑදූ මිශ්‍රණයක් යම් අයෙකුට ලබා දී මී යාමට සැලැස්වීම බරපතල අපරාධයක් ලෙසයි චීන පාලකයන් දැඩි ලෙස විශ්වාස කළේ. එවැනි බරපතල අපරාධකරුවන්ට ලබා දුන් දඬුවම් කායික මෙන්ම මානසික වශයෙන්ද ඉතා වේදනාකාරී ඒවා වුණා. ඒ අතරින් මානසික වශයෙන් වේදනාකාරී දඬුවම් ක්‍රමයක් වූයේ ජලය සහ ඇසිඩ් මිශ්‍රණයක් අපරාධකරුගේ ශරීරයට ටිකෙන් ටික වැටෙන්නට සැලැස්වීමයි. එම මිශ්‍රණය සෙමින් අපරාධකරුගේ සමහරහා ශරීරයට ඇතුළු අතර එය මොළයට කා වැදීමත් සමග ඔහු උමුතුභාවයට පත් වෙලා තියෙනවා. චීනයේ භාවිත කළ දරුණු දඬුවම් කීපයක්. රත්කල යකඩයක් භාවිතයෙන් හන් අඩු ගැසීම සහ අත්පා හෝ ලිංගේන්ද්‍රිය කපා දැමීම තවත් දඬුවම් ක්‍රමයක් වුණා. සමහර පුද්ගලයන් නිර්වින්දනය කිරීමකින් තොරවම ඔවුන්ගේ නාසය සම්පූර්ණයෙන්ම කපා දමා තියෙනවා. මෙම දඬුවම් ක්‍රමය භාවිත කර ඇත්තේ සොරකම් සහ ස්ත්‍රී දූෂණ සහ ළමා අපචාර වැනි අපරාධ සම්බන්ධයෙන් වැරදි කරන වූ පුද්ගලයන්ට දඬුවම් දීම සඳහායි. ඒ වගේම දැවයෙන් සකස් කළ විශාල රාමුවක් වැනි යමක් අපරාධකරුගේ ගැලවටා සවි කිරීම තවත් දඬුවම් ක්‍රමයක් වුණා. එම රාමුවේ බර ඔවුන් සිදු කර ඇති අපරාධයේ බරපතල බව අනුව වෙනස් වෙලා තියෙනවා. ඔවුන් ඊට පෙර සිදු කළ වැරදි ලයිස්තුවක්ද සියලු දෙනාට පෙනෙනසේ එම රාමුවට අලවලා තියෙනවා. එම රාමුවද දරාගෙන අපරාධකරුවන්ට නගරය බැඳින් ඇවිද යාමට සිදු වූ බවයි සඳහන් වෙන්නේ. අපරාධකරුවන්ට පහර දීම තවත් දඬුවම් ක්‍රමයක්. බොහෝ විට උණ කඳන් හෝ වේවැල් භාවිතයෙන් එම පහර දීම සිදු කරලා තියෙනවා. පහර කෑම් ප්‍රමාණය කොපමණද යන්න ඒ අපරාධය අනුව තීරණය වෙලා තියෙනවා. එය බරපතල ලෙස පහර දීම සහ බරපතල නොවන ලෙස පහර දීම යනුවෙන් කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. බරපතල ලෙස පහර කෑමට ලක් වූ බොහෝ දෙනෙක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. අධිරාජ්‍යයට විරුද්ධව කුමන්ත්‍රණය කිරීම සහ රාජද්‍රෝහී කටයුතු සම්බන්ධයෙන් වරද කරවන පුද්ගලයන් උසින් සහ පළලෙන් නඩු කුඩා කූඩුවක් තුල රඳවා තැබීමද සිදුවෙලා තියෙනවා. එහි සිරකල තැනත්තාගේ යත් සහ පාදවලට විලංගු දමා තිබෙනවා. එම කුටිය තුලට සෑම දිනකම එක් ගලක් බැගින් දමා තිබෙනවා. ගල් දමා ඇති එහි ඉදගඩ ඇසිරීම නිසා සොසනය කිරීමට නොහැකි වන අපරාධකරුවන් එම කුටිය තුලම මියගොස් තිබෙනවා. එකල ක්‍රියාත්මක වූ අතිශය වේදනාකාරී දඬුවම් ක්‍රමයක් ලෙස ශාරීරියේ කැපුම් තුවාල සිදු කර මරණයට පත් කිරීම හැඳින්විය හැකියි. අපරාධකරු ප්‍රසිද්ධ ස්ථානයක පිහිටි කණුවක තබා ගැටගසා ඔවුන්ගේ ශාරීරියේ තැන තැන කපා දැමීමට දඬුවම් පමුණුවන්නෝ ක්‍රියා කළා තියෙනවා. සමේ කැබලි ගලවා ඉවත් කිරීම, මාංශ පේශි ඉවත් කිරීම සහ ශාරීරියේ යම් යම් කොටස් කපා ඉවත් කිරීම මගින් අපරාධකරුවන්ට දැනෙන වේදනාව වැඩි කිරීමද සිදු කළා තියෙනවා. මෙම දඬුවම් ක්‍රම පිළිබඳව හදාර ඇති විශේෂඥයන් පවසන්නේ සියලු අපරාධකරුවන්ට තරාතිරම නොබලා මෙම දඬුවම් පමුණුවා ඇති බවයි. අපරාධකරුවන්ට දැනෙන වේදනාව හැකි උපරිමම වැඩිවන ආකාරයෙන් නිර්මාණාත්මක ලෙස එම දඬුවම් ක්‍රම සකස් කරලා තියෙනවා. මෙම දඬුවම් ක්‍රම වලින් බොහෝමයක් 1920 දශකයේ මුල් භාගයේදී එනම් චීනයේ ජනරජයක් බවට පත් කිරීම සඳහා කටයුතු සම්පාදනය වූ කාලයේ අහෝසි කර ඇති බවටයි පවසන්නේ.